සුබ දවසක් වේවා ආදරම් මේ තාත්තේ පුතේ දුවේ මට පුංචි දරුවන්ව මුණ ගැහුනම මං අහන දේ තමයි ඔබ කවුරු බවටද පත් වෙන්නේ කියලා ලොකු වුණාම ඔබ කවුරු බවටද පත් වෙන්නේ සමහර දරුවෝ නම් spontaneously ම නැත්නම් ඉබේටම ආයාසයෙන් තොරව කියන වටක් ගාලම නේ මම අහබලා වෙනවා මම ડોක්ටර් කෙනෙක් වෙනවා මම ටීචර් කෙනෙක් වෙනවා මම පයිලට් කෙනෙක් වෙනවා නේ මම මිනින්දුරුවෙක් වෙනවා මේ වගේ හැම කෙනාම අහපු ගාම්ම උත්තරයක් තියෙනවා මං කවදා හරි කොහෙටද යන්නේ කියලා එතුමි ජීවිතේ කියන දේ හැමදාමත් අපිට යන්න තියෙනවානේ ඉතින් අපිට උදේට පැහැදිලි වෙන්නට ඕනේ මම මේ කොහෙද යන්නේ මධ්‍යහනේ පැහැදිලි වෙන්නට ඕනේ මම කොතනටද යන්නට යන්නේ. ඉතින් මේ කොතනටද යන්නේ කියන තැන තමයි අම්මේ තාත්තේ පුතේ දුවේ ඉස්සෙල්ලාම වැදගත් වෙන්නේ. ඇයි ඒ නැත්තං කාර්ය යන තැන හරියට අවබෝධ නැත්තං ඇඳගෙන යන ඇඳුම බලපානවා ගොඩක් වෙලාවට. බලන්න අම්මේ තාත්තේ පුතේ දුවේ හදිස්සියේ හරි ඔබ වාහනයක මොන හරි ප්‍රශ්නයක් ඇති වෙලා කරදරයක් ඇති වෙලා මොනවාරි පොලිසියට එන්න කිව්වයි කියමුකෝ පොලිසියට එන්න කිව්වොත් ඔබ නිකමට හරි ගියොත් කාර්ය නේ බාට සරපු දෙකකුත් දාගෙන ෂර්ට් එක උඩින් දාලා බැනියම අහඩු බැනියමත් දාගෙන ඔබ ඔහේ ගියානම් කාර්ය මොනවා වෙයිද එතනද ගියේ ගහවම ඔබට අවශ්‍ය කරන වචන කාණ්ඩේ කතා කරන ප්‍රමාණය වෙනස් වෙන අයගොල්ලෝ විදිය වෙනස් වෙනවා ඔබ සුදු ෂර්ට් එකක් දාලා ටයි එකක් දාලා නේ ඊට පස්සේ ලස්සන ෂර්ට් එක යට කරලා පොලිසියට ගියොත් එතනදී වුන් සලකන විදිය ඊට වඩා වෙනස් වෙන්න පුළුවන් ඔබ මගුල් ගෙදරකට යනකොට යන විදිය වැදගත් කොහෙටද යන්නේ කියලා අවබෝධයක් තියෙනට ඕනේ ඔබ මල ගෙදරකට යනකොට යන විදියත් වැදගත් මල ගෙදරකට හදිස්සියේ හරි ඔබ ගියොත් කාර්ය ලස්සනට ඇඳලා වලලු දාලා චේන් දාලා නේ තියෙන ඔක්කොම විචුර්ණ දාලා එතනට ගියොත් ඒක ඔබව අනවශ්‍ය විදියට කැපිල පෙනේවි මොකද ඔබ වැරදි තැනකට වැරදි විදියකට ගිහිල්ලා ඒස ඔබ යන තැන ගැන හොඳ අවබෝධයක් තියෙන්නට ඕනේ ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ අද සමහර වෙලාව අපි පාරේ වාහනේ එලවගෙන යනකොටත් අපි කියනවානේ වාහනේ යනකොට මෙහෙට කපලා එහෙට කපලා යනකොට අපි අහන ඊයේද කොහෙද යන්න තිබිච්ච ගමන මේ දැන් කඩාගෙන යනවා මේ යන්න තියෙන ගමනක් තියෙනවා නමුත් ඒක කොහොම හරි යන්න ඕනේ කියලා හිතනවා මෙහෙට කැපුවා මෙහෙට කැපුවා මෙහෙන් දැම්මා කොහොම හරි එතනට යන්නයි යන්නේ ඔබ යාවි එතනට නමුත් එතනට යනකොට අර වාහනේ ඇතුලේ ඉන්න මිනිසුන්ගේ භාගේ පණ මැරිලා ඔවුන්ට තෙහෙට්ටුයි නේ ඔබ යාවි එතනට නමුත් ඔබට යහපත් මානසිකත්වයක් එතන නැහැ එනිසා ඔබ මා අතින් ඒ මොහොතේ සිදුවෙන්න පුළුවන් වැරදි ප්‍රමාණය වැඩි අවබෝධයක් නැත්නම් නිකන් පුළුවන් තරම් ඉක්මනට ගිහිල්ලා ඒක ඉවර කරන්න ඕනයි කියලා හිතුනොත් ඒ මොහොතේදී අම්මේ තාත්තේ පුතේ දුවේ එතනදී ඔබට මට ගැටෙන ඇති වෙන ප්‍රමාණය වැඩි අද වැටෙන්න තියෙන ප්‍රමාණය වැඩි මේ අනුතුරටපත් වෙන්න තියෙන ප්‍රමාණය වැඩි ඒ නිසා ගොඩාක් පරිස්සම් වෙන්නට ඕනේ අපි යනවයි කියන එක ඇත්ත අපිට යන්න ඕනයි කියන එකත් ඇත්ත නමුත් කොහොමද යන්නට යන්නේ ඒ නිසා අදරම් මේ තාත්තේ පුතේ දුවේ ඔබ යන මේ ගමන ඕනෑම ගමනක් ගෞරවාන්විතව යන්න අනිත් කෙනාව විනාශ කරගෙන අනිත් කෙනාව කපාගෙන කොටාගෙන අනිත් කෙනාගේ කීර්ති නාමයේ නැති කරලා ඔබ ගමනක් ගිහිල්ලා සේන්දුණයි කියලා හරියන්නේ නැහැ. ඔබ වාහනයක් එලවනකොටත් අනිත් ඔක්කොමලව ඕවර්ටේක් කරයි කියලාවත් එනේන වාහනේ කොහොම හරි පය වෙලා අයින් කරලා දුන්නනේ මට කියලා කිව්වොත් එතනින් වැඩක් නැහැ. ඇයියේ මොකද අනිත් ඔක්කොමලව බය ගස්සලා අනිත් ඔක්කොමලව තෙහෙට්ටු කරලා අනිත් ඔක්කොමලව අසරණ කරලා තමයි ඔබේ ගමන ගිහිල්ලා තියෙන්නේ. ඒන් සදා අදිටන් කරගනිමු අපිට ගමනක් යන්න අරමුණක් අවශ්‍යයි අපිට ගමන අවශ්‍යයි නමුත් යන විදිය ගොඩාක් වැදගත් ඒන්සා හරි තැනට හරි ආකාරයෙන් යමු හරි තැනට හරි වෙලාවට යමු හරි තැනට හරි විදියට යමු